අපෙන් කලින් ටී-ෂර්ට් 15ක ඕඩර් එකක් දාගත්ත කස්ටමර් කෙනෙක් තමයි මේ ටී-ෂර්ට් ඕඩර් එක දාගත්තේ. ඉතින් මේ ටී-ෂර්ට් ඕඩර් එක එයාගේ බබාලා දෙන්නට. ඉතින් මෙතන ටී-ෂර්ට් 10ක් තියෙනවා. අපි බලමු මේ ටී-ෂර්ට් එක කස්ටමයිස් වෙන්නේ කොහොමද කියලා. මේ තියෙන ස්ක්‍රීන්ෂොට් එකේ තියෙන අකුර ටී-ෂර්ට් එකේ ඉස්සරහා සයිඩ් එකෙන් ප්‍රින්ට් කරන්න කිව්වා. ඉතින් මේ තියෙන්නේ අපි එයාට හදලා දුන්න එක. බබාලත් දෙන්නගේම ටී-ෂර්ට් වලට එහෙම අකුරු දෙකක් කිව්වා. ඒ දෙක මේ විදිහට හදලා දුන්නා අපි. කලර්ස් පහකින් තමයි මේ ටී-ෂර්ට් 10 කරගත්තේ. ඒ කියන්නේ එක බබෙක්ට කලර්ස් පහ ගානේ. ඔයාලට සුබාරංචියකුත් අරන් එන්න තියෙනවා. ඉතින් අපි ඒකට ඉක්මනට වීඩියෝ එකක් කරලා දාන්නම්. ඔයාලටත් පුළුවන් එක ටී-ෂර්ට් එකක් වුණත් මේ විදිහට කස්ටමයිස් කරගන්න. ඉතින් අපි හෝල්සේල් ඕඩර්ත් බාර ගන්නවා. කෑලි 15න් උඩ හෝල්සේල් ගන්නත් පුළුවන්. අපේ හෝල්සේල් ප්‍රයිස්, රීටේල් ප්‍රයිස් ඒ දෙකම කැටලොග් එකේ දාලා තියෙනවා. ඔයාලට කැටලොග් බලන්නත් පුළුවන්. එහෙම නැත්නම් WhatsApp message එකක් දාන්න අපි ඔයාලට සෙන්ඩ් කරන්නම්. අපි ළඟ කිඩ් සයිස් එකේ ඉඳන් 6XL වෙනකන් ටී-ෂර්ට් තියෙනවා. කලර්ස් 30කට වඩා තියෙන හින්දා ඔයාලට කැමති කලර් එකක් තෝරගෙන වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේවා වොෂින් මැෂින් දාලා වුණත් වොෂ් කරගන්න පුළුවන්. 220 GSM වලින් තමයි අපි ටී-ෂර්ට් කරන්නේ. ඔයාලට අපෙන් ප්ලේන් කලර් ටී-ෂර්ට් වුණත් අරගන්න පුළුවන්. තොග ගන්න කට්ටිය ඉන්නවා නම් ප්ලේන් කලර් ටී-ෂර්ට් වලට අපිට කතා කරන්න. ඔයාලට කැමති සයිස් එකකින් කැමති ප්‍රමාණයක් අරගන්න පුළුවන්. හෝල්සේල් ගන්න ඔයාලට ඒක ලොකු චාන්ස් එකක්. වෙන තැන්වල මේ සයිස් එකෙන් මෙච්චර ප්‍රමාණයක් ගන්න ඕන කියලා කියනවනේ. ඉතින් අපෙන් එහෙම නෑ. ඔයාලට කැමති ප්‍රමාණයක් අරගන්න පුළුවන් කැමති සයිස් එකකින් කැමති කලර් එකකින්. හෝල්සේල් ගන්න හිතන් ඉන්නවා නම් ඔයාලට අපෙන් රීටේල් ප්‍රයිස් එකට මුලින් සාම්පල් අරගෙන බලලා ඔයාලට ටී-ෂර්ට් ඕඩර් එක දාන්නත් පුළුවන්. දැන්ම මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න.